ඔයා ගාව තියෙන්නේ Samsung ෆෝන් එකක් නම් ඔයාලට පුළුවන් වාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ලොක් කරලා හයිඩ් කරගන්න. ඉතින් ඒක කරන්නේ මෙන්න මේ විදියට. ඔයා මුලින්ම ඔයාලගේ hidden gallery labs enable කරගන්න ඕනේ. ඒක කරන්නේ මෙන්න මේ විදියට. ඔයාලා යන්න ඕනේ ඔයාලගේ gallery app එකට. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ settings tab එකට යන්න. ඊට පස්සේ ඔයාලා locate කරගන්න ඕන මෙන්න මේ about gallery කියන option එක. ඔයා ඒකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ version number එක උඩ කීප සැරයක් ටැප් කරන්න. මේක ෆෝන් එකකින් ෆෝන් එකට වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් ටැප්ස් 10ක් 12ක් වගේ තමයි ඔයාලා ටැප් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට එක දිගට ටැප් කරගෙන යන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් පෙන්නනවා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ gallery labs is enabled කියලා මැසේජ් එකක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ආපස්සට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ gallery labs කියලා option එක enable වෙලා පෙන්නනවා. ඔයාලා මෙතනින් මෙන්න මේ option එක select කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ album entry locks කියන option එක enable කරන්න. මෙතනින් okay කියලා දෙන්න. හරි. දැන් මෙන්න මේ විදිහට app එක close කරලා නැවතත් ඔයාලගේ gallery එක open කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ phone එකේ album එකක් lock කරගන්න අවශ්‍ය වන වෙලාවක මෙන්න මේ විදිහට press and hold කරලා select කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මෙන්න මේ more කියන option එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා select කරන්න ඕන මෙන්න මේ lock album කියන option එක. ඔයාලට පේනවා අපේ album එක lock වුණා. දැන් කවුරු හරි මේ album එක බලන්න try කරොත් අනිවාර්යයෙන්ම ඔයාලගේ fingerprint එක කියන්නේ ඔයාලගේ authentication request කරනවා. ඉතින් එතකොට කෙනෙකුට ඔයාලගේ අනුදැනුමකින් තොරව ඒ album එක බලන්න බැරි වෙනවා. ඉතින් ඔයාලට මේ වගේ handy Samsung tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.